මහා තෙయ్యూరు තෛලය. මේක පුළුවන් ඔබට භාවිතා කරන්න තවත් සරල ක්‍රමයකින්. ඒ තමයි ඔබ පොල් තෙල් කාලක් විතර ගෙදර සකස් කරගෙන ඒක මඳ රස්නේ තියෙනකොට මේ අපි ඔබට දෙන තෙල් බිංදු 10ක ප්‍රමාණය අරකට කලවම් කරලා උදේ හවස බුද්ධ වන්දනා කරන බුදු පහනට ඔබට පුළුවන් නම් තෙල් බිංදු 3ක් දාලා පහනක් පත්තු කරලා මේ විශ්වයට පණිවිඩයක් දීලා මම යහපත්ව ධර්මානුකූලව ජීවත් වෙනවා සත්‍ය නම් මේ ඖෂධ ගුණයෙන් තෛල ගුණයෙන් මගේ ග්‍රහ දෝෂ දුරු වෙලා මට සැපත සෞභාග්‍ය යසස කීර්තිය ප්‍රශංසාව ඇති වෙන්න කියලා ඔබට ඒක නියත වශයෙන්ම ලැබෙනවා. ඒ නිවසේ පහන් දල්වන විට බහිරව දෝෂ සියල්ලක් දුරු වේ. ග්‍රහ දෝෂ සියල්ලක් දුරු වේ. සමහර විට නිවස තුල ගැටලු තියෙනවා නම් ඒ සියලු ගැටලු දුරු වේ. ඔබට ධන ධාන්‍ය ලැබෙන බව පොතපතේ සඳහන් වේ..